ඔබ රූපවාහිනිය නරඹන පුද්ගලයෙක් නම් වෙළඳ දැන්වීම කියන්නේ 아무තු දෙයක් නම් නෙවෙයි. වෙළඳ දැන්වීම වලට සමහර අවස්ථාවලදී ඔබ ඕනතරම් රැවටිලා ඇති. අපිව ආකර්ෂණය කරගෙන ඔවුන්ගේ භාණ්ඩ විකිණීම සඳහා දැන්වීම්කරුවන් විසින් විවිධ ක්‍රමෝපායන් භාවිතා කරනවා. ඉතින් අද අපි ඔබට කියන්න යන්නේ වෙළඳ දැන්වීම් වල ආකර්ෂණීය බවට හේතු වන උපක්‍රම කිහිපයක් ගැනයි. නූඩල්ස් වර්ග පිස ගැනීම සඳහා මිනිත්තු කිහිපයක් ගත වෙනවා. ඒවා පිසීමෙන් පසුව ඉතාමත් ඉක්මනින් වියලී ගොස් නැවුම් පෙනුම නැති වී යනවා. මේ නිසා නූඩල්ස් වර්ගවල නැවුම් පෙනුම පවත්වා ගැනීමට දැන්වීම්කරුවන් විසින් නූඩල්ස් සමග ග්ලූකෝස් සිරප් මිශ්‍ර කරනවා. ඒ වගේම තමයි කිරි, කෝපි හෝ බියර් වගේ පාන වර්ගයක වෙළඳ දැන්වීමක් සිදු කිරීමේදී එවැනි පාන වර්ගවල පෙන සහිත බව දිගු වේලාවක් පවත්වා ගැනීම සඳහා දීර්ඝ සබන් භාවිතා කරනවා. දීර්ඝ සබන් වලින් පෙන ලබාගෙන ඒවා කිරි හෝ බියර් වලට මිශ්‍ර කිරීම මගින් ස්වභාවික පෙන සහිත ආකර්ෂණීය පෙනුමක් පවත්වා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මුහුදු ආහාරවල නැවුම් පෙනුම වැඩි වේලාවක් තියාගන්න බෑ. මේ නිසා එවැනි ආහාරවල නැවුම් පෙනුම පවත්වා ගැනීම සඳහා ඡායාරූපකරුවන් විසින් මුහුදු ආහාරවලට ජලය සමග මිශ්‍ර කළ ගිසරෝල් එකතු කරනවා. වෙළඳ දැන්වීම් වලින් පෙන්වන පළතුරු සහ එළවලු වගේ දේවල් ඉතාමත් හොඳ නැවුම් පෙනුමකින් තියෙනවා ඔයාලා දැකලා ඇති. නමුත් ඇත්තටම පළතුරු සහ එළවලු වගේ දේවල් දැන්වීම් වල වගේ දිලිසෙන්නේ නැහැ. මේ විදිහට වෙළඳ දැන්වීම් වල පෙන්වන පළතුරු වලට අසාමාන්‍ය දිලිසීමක් ලබා දීම සඳහා පළතුරු මතට ඩියෝඩරන්ට් ඉසීම සිදු කරනවා. ඩියෝඩරන්ට් වලට අමතරව සමහර වෙළඳ දැන්වීම්කරුවන් විසින් හෙයාර් ස්ප්‍රේ වර්ගත් පළතුරු වලට එකතු කරනවා. ඒ වගේම තමයි වෙළඳ දැන්වීම් වල පෙන්වන ග්‍රිල් කරන ලද කුකුල් මස් ඇත්තටම ග්‍රිල් කරපු කුකුල් මස් නෙවෙයි. වෙළඳ දැන්වීම් සඳහා කිසිවිටකත් කුකුල් මස් ග්‍රිල් කරන්නේ නැහැ. මෙහිදී අවමතාවපයක් යටතේ කුකුල් මස් රත් කර එයට තීන්තාලේප කිරීමෙන් අවශ්‍ය පැහැ ලබා ගන්නවා. තවදුරටත් ප්‍රමාණය විශාල කර ගැනීමට අවශ්‍ය නම් කඩදාසි වලින් කුකුල් මස් ආවරණය කර ඒවා මැසීමට කටයුතු කරනවා. ඒ වගේම තමයි වෙළඳ දැන්වීම් වලට ඇත්තටම අයිස් කැට යොදාගන්නේ නැහැ. මේකට හේතුව වෙන්නේ ආලෝක කරන උපකරණ නිසා ඉතාමත් ඉක්මනින් අයිස් දිය වී යාමයි. මේ නිසා වෙළඳ දැන්වීම් වලදී අයිස් කැට වෙනුවට ප්ලාස්ටික් කැට භාවිතා කරනවා. මේවත් අයිස් කැටවල පෙනුමටම සමාන නිසා වෙනසක් පේන්නේ නැහැ. ඒ වගේම තමයි වෙළඳ දැන්වීම් වල අතුරුපස් සඳහා භාවිතා කරන්නේ ඇත්තම විපින් ක්‍රීම් නෙවෙයි. විපින් ක්‍රීම් දියවන නිසා එවැනි වෙළඳ දැන්වීම් වලට ඇත්තම විපින් ක්‍රීම් භාවිතා කරන්නේ නැහැ. විපින් ක්‍රීම් වෙනුවට රැවුල කැපීමට භාවිතා කරන ෂේවින් ක්‍රීම් වර්ගයක් භාවිතා කරනවා. ඒ වගේම තමයි අයිස්ක්‍රීම් වර්ග සහිත වෙළඳ දැන්වීම් ඔයාලා ඕන තරම් දැකලා ඇති. මේ නිසා අපි අයිස්ක්‍රීම් වගේ දේවල් වෙළඳ දැන්වීම් වලින් දැකලා මිලදී ගන්න පෙළඹෙනවා. නමුත් වෙළඳ දැන්වීම් සඳහා අයිස්ක්‍රීම් වෙනුවට පොඩි කළ අර්තාපල් භාවිතා කරනවා. වර්ණවත් අයිස්ක්‍රීම් සහිත වෙළඳ දැන්වීමකට නම් පොඩි කළ අර්තාපල් මිශ්‍රණයට කලරින් බිඳු කිහිපයක් එකතු කර අවශ්‍ය වර්ණය සකසා ගන්නවා. මේ අනුව වෙළඳ දැන්වීම් වල පෙන්වන අයිස්ක්‍රීම් වලට ඔයාලා අද ඉඳන් රැවටෙන එකක් නැහැ. ඒ වගේම සිසිල් බීම දැන්වීම් වල බීම බෝතලයේ හෝ බීම වීදුරුව තුළින් බුබුලු මතුවෙන ආකාරය ඔබ දැකලා ඇති. නමුත් මේ විදිහට බුබුලු මතුවෙන්නේ ඇත්තටම බීම එකෙන් නම් නෙවෙයි. සාමාන්‍යයෙන් සිසිල් බීම වල කාබන් ඩයොක්සයිඩ් බුබුලු ඉතාමත් ඉක්මනින් නැති වී යනවා. මේ නිසා ગેස්ට්‍රයිටිස් රෝගය සඳහා ලබා දෙන ප්‍රතියාම්ල පෙති ඡායාරූප ශිල්පීන් විසින් සිසිල් බීම වලට එකතු කරනවා. ප්‍රතියාම්ල පෙති සිසිල් බීම සමග මිශ්‍ර වීමෙන් ඇතිවන රසායනික ප්‍රතික්‍රියාව නිසා බුබුලු ඇති වෙනවා. මීට අමතරව වෙළඳ දැන්වීම් වලට කිරි යොදාගන්නේ නැහැ. ඒ වෙනුවට සුදු පැහැති ගම් වර්ගයක් භාවිතා කරනවා. විශේෂයෙන්ම ධාන්‍ය වර්ග සහ කිරි සහිත වෙළඳ දැන්වීම් වලට තමයි මේ උපක්‍රමය භාවිතා කරන්නේ. ධාන්‍ය වර්ග කිරි සමග මිශ්‍ර කළ විට ධාන්‍ය වර්ග ඉතාමත් ඉක්මනින් කිරිවල ගිලී යනවා. නමුත් කිරි මත ධාන්‍ය පාවන ආකාරයට තබා ගැනීම සඳහා සුදු පැහැති ගම් වර්ගයක් භාවිතා කරනවා. එවිට කිරි මත ධාන්‍ය පාවන ආකාරයට දැන්වීමට හසු කරගන්න පුළුවන්. ඉතින් ඔයා දැන්වීම් වලට මෙච්චර කල් රැවටුණා නම් ආයෙමත් මේ වගේ දැන්වීම් වලට රැවටෙන්න එපා. වෙළඳ දැන්වීම් බොහෝමයක් මිනිසුන්ව මුලා කරන්න හදපු ඒවා කියලා ඔයාලටම දැන් තේරෙනවා ඇති.